නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අදත් ඔබ හැම දෙනෙක්ම ඔබේ ජීවිතයට වැදගත් ධර්මකාරණා රැසක් ශ්‍රවණය කරන්න බොහොම සද්ධාවෙන් ධර්ම ශ්‍රවණයට සූදානම් වෙන මොහොත. මේ පින්වත් හැම දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවණය නිවන් අවබෝධී පිණිසම උපකාර වෙන නිවන්දොරටුවක් බවට පත්වේවා කියලා අපි ඔබ හැම දෙනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනු. පිංහතුනි, බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත්වෙලා උන්වහන්සේ බෝධිමූලි වැඩ සිටිද්දී පළවෙනි සතියෙම උන්වහන්සේ විමසල බලනවා ගුරුවරයෙක් නැතුව වාසය කරන එක සුදුසු නෑ. මොකද උන්වහන්සේ ගුරු උපදේශ රහිතව තමන් වහන්සේ විසින්ම චතුරාරි සත්‍ය අවබෝධ කරගත්ත කෙනෙ. උන්වහන්සේ කල්පනා කරනවා මටත් ගුරුවරයෙක් සිටිය යුතුයි. ඒ වෙලාවේ උන්වහන්සේ විමසල බැලුවා තමන් වහන්සේට වඩා සීලෙන් උසස් කෙනෙක් දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකෙ කොහෙවත් ඉන්නවද. උන්වහන්සේ තරං සිල්වත් කෙනෙක්, උන්වහන්සේට වඩා සීලයෙන් උසස් කෙනෙක් දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකෙ කොහෙවත් නෑ. සමාධියෙන් හරි ප්‍රඥාව පැත්තෙන් හරි විමුක්ති ඥාන දර්ශන පැත්තෙන් හරි තමන් වහන්සේට වඩා උසස් කෙනෙක් ලෝකෙ ඉන්නවද කියලා බුදුරජාණන් වහන්සේ විමසල බැලුව. ඒ වෙලාවේ උන්වහන්සේගේ බුදු නුවණට වැටහුණා මේ මනුස්සයන් අතරවත් දෙවියන් අතරවත් බ්‍රහ්මයන් අතරවත් සීලෙන් සමාධියෙන් ප්‍රඥාවෙන් විමුක්තියෙන් විමුක්ති ඥාන දර්ශනයෙන් උන්වහන්සේට වඩා උසස් කෙනෙක් ලෝකෙ නෑ. ඒ වෙලාවේ උන්වහන්සේ විමසුවා අතීත බුදුරජාණන් වහන්සේලා ගුරුවරය හැටියට පත් කරගත්තෙ ගුරු තනතුරේ පිහිටවාගත්තෙ කුමක්ද. උන්වහන්සේට වැටහුණා අතීත බුදුරජාණන් වහන්සේලා ගුරු තනතුරේ පත්කරගෙන තියෙන්නේ තමන් අවබෝධ කරගත්ත ධර්ම විනය. ඒ නිසා උන්වහන්සේ තීරණය කරා එහෙමනං අද පටන් තමන් වහන්සේ අවබෝධ කරගත්ත ඒ උතුම් ධර්මයත් විනයත් තමන් වහන්සේගේ ශාස්ෘත්තයට පත් කරගන්නවා කියලා බෝධි මූලේදිමයි තමන් වහන්සේ අවබෝධ කරගත්ත ධර්ම විනය ශාස්තෘ තනතුරට පත් කරගත්තේ. එතකොට අපිට පේනවා අපේ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ අවබෝධ කරගත්ත ඒ උතුම් ධර්මයත් විනයත් තමන් වහන්සේගේ ශාස්තෘ තනතුරට පත් කරගත්තා. ඒ උතුම් ධර්මය බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් පුරාවට දෙව්මිනිස් ලෝකයාට දේශනා කරා. බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට පෙන්නුවේ ධර්මය තුළින් බුදුන් දකින මග. ඔබට මතක ඇති වක්කලි හාමුදුරුව ගැන ඔබහල ඇත්. බුදුරජාණන් වහන්සේ කාලි වක්කලී කෙල ස්වාමීන් වහන්සේ නමක් හිටිය. උන්වහන්සේ පැවිදි වෙන්නෙත් ධර්මාවබෝධය ලබල නිවන් දකින්න තියෙන ආසාාවකට වඩා බුදුරජාණන් වහන්සේගේ රූප සෝභාවයට තියෙන ආසාාව නිසා. බුදුරජාණන් වහන්සේ දහම් දෙසන තැංගොලට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ දිහා බලාගෙන ඉන්නවා. උන්වහන්සේගේ මහාපුරුෂ ලක්ෂණ දහම් දෙසනකොට සතර දළදාගින් සුදු බුදුරැසක් වෙහි දෙනවා. අෂ්ටංග සමන්නාගත බ්‍රහ්මස්වරයකින් යුක්තයි බුදුරජාණන් වහන්සේගේ හඬ. මෙන්න මේ බුදුරජාණන් වහන්සේගේ දහම් දෙසන ස්වභාවේ උන්වහන්සේගේ මේ බුද්ධරශ්මි විහිදෙන ආකාරය උන්වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණවලින් යුක්තු මේ සම්බුදු ශරීරේ මේ තියෙන මහාපුරුෂ ලක්ෂණ ගැන හිත බුදුරජාණන් වහන්සේ ගැන බොහොම සද්ධාවෙන් දැන් උන්වහන්සේ වඩින තැනට ගිහිල්ලා බණ කියන දිහා බලාගෙන ඉන්න. හැබැයි ඒ එක ධර්ම කාරණයක්වත් හිතට ගන්නේ නෑ. බොහොම සිල්වත් ජීවිතයක් ගත කරා. ඔහොම ඉන්න අතරේ දවසක් වක්කලි හාමුදුරුවොත් ලෙඩ වෙලා බොහොම අසාධ්‍ය වුණා. දැන් වක්කලි හාමුදුරන්ට ලෙඩේට වඩා කායික වේදනාවට වඩා දරාගන්නම බැරි දුකක් හිතට ඇති වෙනවා. අනේ මට බුදුරජාණන් වහන්සේ දකින්න විදිහක් නෑ. මං ඉස්සර දවසට කී වතාවක් නම් බුදුරජාණන් වහන්සේ බලන්න යනවද. උන්වහන්සේ දහම් දෙසන දිහා මං බලාගෙන ඉන්නවා. මට දැන් තථාගතයන් වහන්සේ දකින්න විදිහක් නෑ කියලා දැන් ඒ ගැන තමයි දුක් වෙවි ඉන්නේ. ඉක්මනට සේවකයෙකුට කතා කරලා කිව්වනේ ඔබ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නව අන්න අර ඈතින් පේන ගිජ්ජකූට පර්වතේ රජගහනුවර. ඒ අසලම පර්වතයක තමයි ගල් එනක වක්කලි හාමුදුරුවොත් ඒ දිනවල වැඩ හිටියේ රෝගීව ගිලන් වෙලා. එදා එතන හිටිය කෙනෙක්ව පිටත් කරා ස්වාමීන් වහන්සේ නමක් වෙන්න පුළුවන්. ඉතින් උපස්ථාන කරන්න හිටිය ඔබ යන්න බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන. තථාගතයන් වහන්සේට ගිහින් කියන්න වක්කලීට බොහොම අසාධ්‍යයි අසනීපයි මාරාන්තික වේදනාවකින් වැඩ ඉන්නවා කියලා. අනේ මාව බලන්න තථාගතයන් වහන්සේට පුළුවන්නම් වඩින්න කියලා
ඔන්න කෙනෙක්ව පිටත් කරලා ඇරි. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා වන්දනා කළ එකත් පසකින් වාඩි වෙලා වක්කලි හාමුදුරන්ගේ අසනීප ගැන කිව්වට පස්සේ තථාගතයන් වහන්සේදා හවස් වරුයි පිණ්ඩපාතෙත් වැඩම කරලා වක්කලි හාමුදුරන්ගේ කුටියට වැඩිය. බුදුරජාණන් වහන්සේ ඈතින් තමන් වහන්සේ ඉන්න කුටියට වඩිනකොට දැන් වක්කලි හාමුදුරන්ට බොහොම අසාධ්‍යයි, ඇඳේ වැතිරිලා වේදනාවෙන් ඉන්නේ ගිලන්ව. හැබැයි බුදුරජාණන් වහන්සේ වඩිනවා දකින්නකොට අමාරුවෙන් ඇඳෙන් බිමට බැහැගන්න දඟලනු. බුදුරජාණන් වහන්සේ ඈත තියා වදාලා හා වක්කලි ඔහොම ඉන්න. ඔබ ගිලන් කෙනෙක්, මේ තථාගතයන් වහන්සේට ආසන තියෙනවා, ඒ නිසා ඔබ ඔහොම ඉන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ වැඩම කරලා ඒ ළඟ තිබිච්ච අනෝප ආසනයක වැඩ ඉඳලා අහනවා වක්කලි කොහොමද ඔබට කායික වේදනාවල් ඔබේ අසනීප තත්ත්වය කොහොමද? එන්න වැඩි වෙනවද අඩු වෙනවද? ඔබට ඉවසන්න පුළුවන්ද? ලෙඩේ ගැන ඇහුවා. එතකොට ඉතින් අර දැනෙන කායික වේදනාව, මරණාසන්නව දැනෙන වේදනාව, කායික අසනීපය ගැන බුදුරජාණන් වහන්සේ ඉදිරියේ මුලින්ම වක්කලි හාමුදුරුවෝ කියනවා. බුදුරජාණන් වහන්සේ අහන වක්කලි ඔබට ඔය කායික වේදනාවට අමතරව හිතේ දුකක් තියෙනවද? අනේ ස්වාමිනී ඒ දුක තමයි කිය වැඩිපුරම දැනෙන්නේ. බුදුරජාණන් වහන්සේ අහනවා වක්කලි ඔබට සීලය ගැන ප්‍රශ්නේ? අනේ ස්වාමිනී මගේ සීලය ගැන මට දුකක් නෑ, මම බොහොම සිල්වත් කෙනෙක් කියෝ. එහෙනම් වක්කලි ඔබට සමාධිය පිරිහුණා කියලාවත් ඔබ දුක් වෙනවද? අනේ ස්වාමිනී එහෙම දෙයක්වත් නෙමෙයි. එහෙනම් වක්කලි එතකොට කියනවා අනේ ස්වාමීනී භාග්‍යතුන් වහන්සේ මම බුදුරජාණන් වහන්සේ දහම් දෙසන තැන්වලට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ දහම් දෙසන දිහා බලාගෙන ඉන්නවා. නමුත් මට දැන් තථාගතයන් වහන්සේ දකින්න ඉන්න විදිහක් නැහැ. මං ගිලන් වෙලා ඉන්නේ. ඒ නිසා මම බොහොම දුකෙන් කිවා ඉන්නේ. මට නැකිට ගන්න බෑ. මට බොහෝ කාලෙකින් තථාගතයන් වහන්සේ දකින්න ඉන්න බැරි වුණා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා කින්තේ වක්කලී මිනා පූතිකායන දිත්තේන. වක්කලී මේ කුණු ශරීරය දිහා බලාගෙන ඉඳලා ඔබට තියෙන ප්‍රයෝජනය මොකක්ද කියලා ඇහුවා. අන්න බලන්න බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුක්ත ඒ සම්බුදු සිරුර ගැන, ශ්‍රී ශරීරය ගැන බුදුරජාණන් වහන්සේ බුදු මුවින්ම දේශනා කරනවා. වක්කලී මේ කුණු වෙලා යන කුණු ශරීරයක්, සතර මහා ධාතුන්ගෙන් හටගත්ත කුණු ශරීරයක් දිහා බලාගෙන ඉඳලා ඔබට ලැබෙන ප්‍රයෝජනය මොකක්ද? ඒ නිසා වක්කලී ඔබට මාව දකින්න ඕන නම් ඔබ ධර්මයේ දකින්න. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. යමෙක් ධර්මයේ දකීද ඔහු ධර්මයේ තුලින් මාව දකිනවා. සෝ මං පස්සන්තු. යමෙක් මාව දැක්කොත්, මාව දැකගත්තා කියොත් යෝ ධම්මං පස්සති. ඔහු ධර්මයෙන්මයි කිය මාව දකින්නේ. එතකොට අපිට පේනවා බුදුරජාණන් වහන්සේ උන්වහන්සේව දකින ක්‍රමේ ශ්‍රාවකයන්ට පෙන්වේ ධර්මයෙන් දකින්න කියලා. දැන් බලන්න මේක කොච්චරනම් ඇත්තද කියලා. බුදුරජාණන් වහන්සේව ඇස් දෙකෙන් බලාගෙන හිටපු අය අතර, ඇස් දෙකෙන්ම දකින්න උත්සාහ කරපු අය අතර සමහර අය බුදුරජාණන් වහන්සේ ඇස් දෙකෙන් දැක්කා. හැබැයි එක බුදු ගුණයක් තේරුම් ගන්න බැරි වෙලා බුදුරජාණන් වහන්සේටත් නින්දා පහස කරලා හිරිහැර කරලා පව් කරගෙන අපායට වැටිච්ච අය කොච්චර හිටියද ඇස් දෙකෙන් දැකපු අය අතර. දැන් ඔබ හිතන්න දේවදත්ත බුදුරජාණන් වහන්සේ ඇස් දෙකෙන් දැක්කද නැද්ද? දැක්කා. එක විහාරේ, ජේතවන විහාරේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට, ඒ වගේම තවත් ආරාමවල ඒ එක විහාරේ වැඩ හිටිය භික්ෂුන් වහන්සේලා අතර. හැබැයි එක බුදු ගුණයක් තේරුම් ගන්න තරම් නුවණ නැති වුණා. බුදුරජාණන් වහන්සේට ඊර්ෂ්‍යා කර කර, වෛර කර කර, සංඝයා බිඳවන්න සැලසුම් හදහද අකුසල් කරගෙන මරණින් මත්තේ මහා නිරේට අපායට වැටුණ ආනන්තරී අකුසල් කරගෙන. එතකොට අපිට පේනවා ඇස් දෙකෙන් දැකලා බුදු ගුණයක්වත් තේරුම් ගන්න බැරි වෙච්ච අය දා හිටියා. මාගන්දියා ගැන ගත්තු බුදුරජාණන් වහන්සේට කොච්චර නින්දා පහස කරාද? චින්චි මානවිකාව අර ධර්මිටි බැඳගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට අභූත චෝදනා එල්ල කරපු අය. ඒ වගේ අන්‍ය තීර්ථකයන් බුදුරජාණන් වහන්සේට කොච්චර නින්දා පහස කරපු අය හිටියද? එදා බුදුරජාණන් වහන්සේව ඇස් දෙකෙන් දැකලත් ඔය විදිහට අකුසල් පුරෝගෙන අපායට ගිය අය අතර සුප්‍රබුද්ධ රජ්ජුරුවෝ තමන්ගේ මාමණ්ඩි පොළොව පලාගෙනම අපායට වැටුණේ. එතකොට අපිට පේනවා මේ චරිත දිහා ගත්තහම ඇස් දෙකෙන් දැකලා බුදුරජාණන් වහන්සේව බුදු ගුණයක්වත් තේරුම් ගන්න බැරි වෙච්ච බොහෝ පිරිසක් එදා හිටියා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පෙන්නනවා වක්කලී යමෙක් මාව දකිනවා නම්, තථාගතයන් වහන්සේ දකිනවා නම් යෝ ධම්මං පස්සති. ඔබ ධර්මයේ දකින්න. ඒ ධර්මයෙන් මාව දැක ගන්න පුළුවන් කියෝ. අන්න ඒ නිසා පින්වතුනි, බුදුරජාණන් වහන්සේව හරියට දැක්කා කියලා කවුරු හරි කියනවනම් මම බුදුරජාණන් වහන්සේ වඳුනගත්ත කෙනෙක්, මම බුදුරජාණන් වහන්සේ ගැන අවබෝධයෙන් පැහැදිච්ච කෙනෙක්. අන්න එහෙමනම් එයා ඒකාන්තයෙන් ධර්මයේ දැකලාමයි, ධර්මයෙන්මයි බුදුරජාණන් වහන්සේ වඳුන ගන්න තියෙන්නේ. ඒ නිසා පින්වතුනි බලන්න, බුදුරජාණන් වහන්සේ බෝධි මූලයේදී ගුරු තනතුරට පත් කරගත්තේ තමන් අවබෝධ කරගත්ත ධර්ම විනය. උන්වහන්සේ ශ්‍රාවකයන්ට දේශනා කරේ
ධර්මයෙන් බුදුන් දකින්න. ධර්මය දකිින් එතකොට බුදුරජාණන් වහන්සේ දකින්න පුළුවන් කියන කාරණය. ඒ වගේමයි බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් පුරාවට දහම් දෙසලා. එදා මල්ල රජදරුවන්ගේ උපවර්තන සාල වනෝද්‍යානයේදී පිරිනිවන් පාන්න පෙර බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට දේශනා කරනවා පිරිනිවන් මංචකේ වැඩ සිටිද්දි. ආනන්දය ඔබට හිතෙන්න පුළුවන් තථාගතයන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ අනේ අද අපේ ශාස්තෘන් වහන්සේ දැන් පිරිනිවන් පෑවනේද. අපිට දැන් ශාස්තෘවරයෙක් නෑනේද. අපිට දැන් ඉතිරි වෙලා තියෙන අතීතයට ගිය ශාස්තෘවරයෙකුගේ ධර්ම විනය විතරක් නේද කියලා එහෙම හිතන්න එපා ආනන්ද කියෝ. තථාගතයන් වහන්සේ පිරිනිවන් පානවත් සමගම ඔබේ ශාස්තෘවරයා බවට පත්වෙන්නේ අවබෝධ කරගත්ත ධර්මයයි විනයයි කියෝ. එනිසා ධර්ම විනය ශාස්තෘ තනතුරට පත් කරා. අන්න වැදගත්මදේ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වෙලාවේ ශාස්තෘත්වයට පත් කරේ උන්වහන්සේ අවබෝධ කරගත්ත ධර්මයයි විනයයි. එහෙමනම් අද අපිට ශාස්තෘවරයෙක් ඉන්නවා. ඒ තමයි බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් බුද්ධ වචන, ඒ උතුම් දහම් පද, ඒ ධර්මය, ඒ තමයි ශාස්තෘවරය. ඒ ධර්මයට බුදුරජාණන් වහන්සේගේ ඉලක්කය කරා ශ්‍රාවකයන් අරගෙන යන්න පුළුවන්කම තියෙනවා. එනිසා පින්වතුනි මේ ධර්මය ඔබ ඉගෙන ගන්නවා නම් ධර්මයේ ගුණ නිතර නිතර සිහි කරනවා නම් ඒකත් පින වැඩෙන විශාලම භාවනාවක් හැටියට පුණ්‍ය ගංගාවක් හැටියට බුදුරජාණන් වහන්සේ වදාළ. ඒකට ධර්මය කියන්නේ භාවනාව ධම්මානුස්සති භාවනාව කියලා. දැන් බලන්න බුද්ධානුස්සති බුදු ගුණ සිහි කිරීම බුද්ධානුස්සති භාවනාව. ධර්මයේ ගුණ සිහි කිරීම ධම්මානුස්සති භාවනාව. ශ්‍රාවක සංඝයාව ගුණ වශයෙන් රහතන් වහන්සේලා මාර්ගඵලලාභීන්ව සිහි කිරීම සංඝානුස්සති භාවනාව. මේ විදිහට කෙනෙකුට තමන්ගේ ජීවිතය තුළ අනුස්සති භාවනා හැටියට තුනුරුවන් ගුණ සිහි කරන්න පුළුවන්නම් බුදුරජාණන් වහන්සේ පුඤ්ඤාභි සන්ද කියන සූත්‍ර පෙන්නනවා බුදුගුණ හිතන්න හිතන්න කෙනෙක්ගේ ජීවිතයට පුණ්‍ය ගංගාවක් ගලනවා. එයා ධර්මයේ ගුණ නිතර නිතර සිහි කරනවා නම් එයාගේ ජීවිතයට තවත් පුණ්‍ය ගංගාවක් ගලනවා. සංඝගුණ නිතර සිහි කරනවා නම් එයාගේ ජීවිතයට තවත් පුණ්‍ය ගංගාවක් ගලනවා. එනිසා ඔබ ධර්මයේ ගුණ වශයෙන් සිහි කරන්න. දැන් ඔබට ධර්මයේ ගුණ මොනවද කියලා ඇහුවොත් බොහෝ වෙලාවට ඔබ අටපාඩමෙන් හරි කියයි ස්වාක්ඛාතෝ භගවතෝ ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඉහිපස්සිකෝ උපනයිකෝ පච්චත්තම් වේදිතබ්බෝ විඤ්ඤෝහි ඔය වගේ ධර්මයේ ගුණ ටික ඔබට ඔය විදිහට කියාගෙන යයි. හැබැයි ඔය ගුණවල අර්ථයන් අවබෝධයෙන් දන්නේ මෙනෙහි කරන්නේ සාමාන්‍ය සරලව හරි මේ ගුණ සන්දිට්ඨික කියන්නේ මොකක්ද? අකාලික කියන්නේ මොකක්ද? ඒහිපස්සික කියන්නේ ඇයි? ඕපනයික කියන්නේ මොකක්? ඔය ගුණ ටික ගැන දන්නේ කීයෙන් කී දෙනාද කියලා ඔබම විමසලා බලන්න. එතකොට අපිට පේනවා අපි මේ ඉතිපිසෝ භගවරහං කියලා බුදු ගුණ ගාථාව කිව්වත් ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ කියලා ධර්මී ගුණ කිව්වත් සුපටිපන්නෝ භගවතෝ ශ්‍රාවක සංඝෝ කියලා මේ සංඝ ගුණ ටික කිව්වත් බොහෝ දෙනෙක් මේ තුනුරුවන් ගුණ ටික ගැන අර්ථ වශයෙන් මෙනෙහි කරන්න ඉවැ තීරුමක්වත් දන්නේ ඊටාම සුළු පිරිසයි. එනිසා පින්වතුනි සද්ධාව ඇති කර ගැනීමමයි මේ බුද්ධ ශාසනය තුළ ගැඹුර කරා යන්න තියෙන පළවෙනිම තැන. තුනුරුවන් ගැන සද්ධාව තියෙන්නට ඕන. සද්ධාව නැත්නම් එයාට එතනින් එහාට යාගන්න අමාරුයි. එනිසා සද්ධාව ඇති කරගන්න දක්ෂ වෙන්න. අපි බලමු ධර්මයේ ගුණ අපිට තේරෙන හැටියට චුට්ටක් තේරුම් ගන්න උත්සාහයක් ගමු සරලව. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ගැන පෙන ස්වාක්ඛාතෝ. හැබැයි මේ ස්වාක්ඛාතෝ කියනකොට පෙන්නනවා ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය ස්වාක්ඛාතයි. මනාකොට දේශනා කරපු ධර්මය. අන්න සරල අර්ථය. ස්වාක්ඛාත කියන්නේ මනාකොට දේශනා කරන ලද ධර්මයක්. ආදි කල්යාණ මජ්ජේ කල්යාණ පරියෝසాన කල්යාණ. මුල මැද අග එකට ගැලපෙන පිරිසිදුයි පාරිසුද්ධං පිරිසිදු ධර්මයක්. මුල මැද අග ගැලපෙනවා. දැන් හිතන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කොතනින් ගත්තත් එකම රසයයි කියන තියෙන. එක බොහොම ලස්සන උපමාවකට තියෙන පහාරාද සූත්‍රය. පහාරාද කියන අසුර නායකයට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා පහාරාද මේ මහා සාගරයේ කොහෙන් ගත්තත් සාගර ජලයේ එකම රසයක් තියෙන ලවණ රසයෙන් යුක්තයි. බුදුරජාණන් වහන්සේ වදාළ මගේ බුද්ධ ශාසනයත් ඔය වගේම තමයි මේ බුද්ධ ශාසනයේ කොහෙන් ගත්තත් විමුක්ති රසයෙන් යුක්තයි කියව. මනාකොට දේශනා කරන ලද මේ ධර්මයේ කොහෙන් ගත්තත් විමුක්ති රසය දැනෙන්නට ඕන. ඒ කියන්නේ මේ වගේ දැන් අපි ගත්තොත් සූත්‍ර දේශනා ගත්තොත් 18000කට ආසන්න දේශන ප්‍රමාණයක් අද සූත්‍ර පිටකයේ තුල බුද්ධ දේශනා හැටියට මහරහතන් වහන්සේලා සංගායනා කරමින් පැමිණිච්ච දේශනා ඉතිරි වෙලා තියෙනවා.
ඒවගේම ත්‍රිපිටකයේ තුළ ගත්තොත් 84,000ක ධර්මස්කන්ධයක්, අභිධර්ම පිටකයට 42,000ක ධර්මස්කන්ධයක්, විනය පිටකයට සූත්‍ර පිටකයට 21,000 බැගින් ධර්මස්කන්ධ බෙදිලා යනවා. එතකොට මේ 84,000ක මේ උතුම් ධර්මස්කන්ධයම ගත්තත් ඒ හැම දේශනාවකම ඉලක්කේ තියෙන්නේ විමුක්තිය. විමුක්ති රසය දැනෙනවා මේ දේශනා තුළ. ඒ නිසා මේ ධර්මයේ ස්වාක්ඛාතයි, මනාකොට දේශනා කරන ලද ධර්මයක්. මුල මැදට ගැලපෙනවා, මැද අගට ගැලපෙනවා. ඒ නිසා ආදි කල්යාණ, මජ්ජේ කල්යාණ, පරියෝසාන කල්යාණ, සීල සමාධි ප්‍රඥාවලින් යුක්ත මුල මැදාග ගැලපෙන සාත්තං අර්ථ සහිතයි, සභ්‍යාංජනං පැහැදිලි ප්‍රකාශන මාධ්‍යකින් යුත්තයි, පාරිසුද්දම් බ්‍රහ්මචරියම් පකාසේති කියෙන පිරිසිදු නිවන් මගම දේශනා කරන ලද ධර්මය. අන්න ධර්මයේ තියෙන මූලිකම අර්ථය තමයි පළවෙනිමදේ. ඔන්න ඔය ටික ඔබ තේරුම් ගන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මනාකොට දේශනා කරන ලද ධර්මය තේරවිලි වගේ වනේ. එතකොට මේ ධර්මයේ තියෙන්නේ පැහැදිලි නිවන් මගක් තියෙන පාරිසුද්දම් බ්‍රහ්මචරියම් පකාසේති, පිරිසිදු නිවන් මගම දේශනා කරන ලද ධර්මයක්. මුලමැදාග ගැලපෙනවා, අර්ථ සහිතයි, පැහැදිලි ප්‍රකාශන මාධ්‍යකින් යුක්තයි. මෙන්න මේ ගුණයන් ධර්මය තුළ පිහිටලා තියෙනවා. ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මය ස්වාක්ඛාතයි කියලා හඳුන්නනවා. ඊළඟට සන්දිට්ඨික, මේ ජීවිතේම ප්‍රතිඵල ගන්න පුළුවන් සන්දිට්ඨිකෝ භගවතෝ ශ්‍රාවක සංඝෝ. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ සන්දිට්ඨිකෝ භගවතා ධම්මෝ, භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ සන්දිට්ඨිකයි. එතකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන මේ සන්දිට්ඨික ගුණය කියන්නේ මේ ජීවිතේම ප්‍රතිඵල ගන්න පුළුව සන්දිට්ඨිකයි. දැන් හිතන්න මෙහෙම කෙනෙක් සීල් රකිනවා. ඒ සීල ආනිසංස මෙලොවම ඔහුට ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ සීල සම්පත්ති හැටියට පෙන්නනවා සිල්වතාගේ පළවෙනි එක තමයි භෝග සම්පත්වලින් දියුණු වෙනවා. ඇයි හෝ දුරාචාරයට, බේබදුකමට, සල්ලාලකමට, සුරාවට, සූදුවට, පාපමිත්‍රයන්ට හම්බ කරන ධනය වියදම් කරන්නේ. ඒ නිසා ඔහු දුක් මහන්සේලා උපයා සපයාගන්න ධනය ඔහුට ඉතුරුවක් වෙනවා. ඒ නිසා ඔහු ආර්ථිකාසින් දියුණු වෙනවා සිල්වතා. ඊළඟට සිල්වතා ගැන කීර්තිරාවයක් පැතිරෙනවා සමාජි. අසවලා බොහෝම ගුණයහපත් කෙනෙක්, බොහෝම පින්වන්ත කෙනෙක් අන්න ඇසුරු කරනවා නම් මිනිස්සු එහෙම මිනිස්සු කතා වෙනවා. කාටවත් කරදරයක් නෑ, හොරකමක් නැති, වංචාවක් නැති කෙනෙක්, බොහොම සිල්වත් කෙනෙක් අන්න ඇසුරු කරන්න මිනිස්සු කියලා මිනිස්සු ගැන, එවැනි සිල්වත් ගුණවත් ජීවිත ගත කරන මනුස්සයන් ගැන සමාජයේ කතා වෙනවා. ඒක කීර්තිය, ඒක දිට්ඨ ධම්ම වේදනේ. අන්න සිල්වතාට මෙලොව ලැබෙන තවත් ආනිසංසය. පිරිසක් ඉදිරියේ විසරදව ඉන්න පුළුවන් කෙනා සිල්වත් කෙනාට. සමාජයක් ඉදිරියේ, පිරිසක් ඉදිරියේ තැතිගන්න නැතුව විසරදව පෙනී ඉන්න පුළුවන්කම තියෙනවා. ඒ විතරක් නෙමෙයි, සිල්වතා බුදුරජාණන් වහන්සේ පෙන්වන මරණාසන්න වෙනකොට සිහිමුලා වෙන්නේ සිල්වත් කෙනා. මරණින් මත්තේ සුගති යනවා. එතකොට දැන් බලන්න මේ සීල සම්පatti පහෙන් 4ක් දිට්ඨ ධම්ම වේදනීයයි. මෙලව ලැබෙන ආනිසංස තියෙන. ඊළඟට මෛත්‍රී භාවනාව ඔබ වැඩුවොත් මෛත්‍රී ආනිසංස හැටියට පෙන සුඛං සූපති, සැපසේම නින්ද යනවා මෙලව. සුඛං පටිබුඤ්ජති, බොහොම ප්‍රබෝධමත් අවදිවීමක් ලබන්න පුළුවන්. න පාපකං සුපිනම් පස්සති, පෞකාර හීන පේන්න. එතකොට ඔක්කොම මෙලවට. එතකොට බලන්න මෙලවට කොච්චර ආනිසංස රැසක්ද. මනුස්සානම් ප්‍රිය හෝති, මනුස්සයන්ට ප්‍රිය වෙනවා. අමනුස්සානම් ප්‍රිය හෝති, අමනුස්සයන්ගෙන් කරදරයක් ඇති වෙන්නේ ඒ අයටත් ප්‍රිය වෙනවා. දේවතා රක්ඛන්ති, දෙවියන් ආරක්ෂා කරනවා. මුකවන්නෝ විප්පසීදතියා, බොහොම පැහැපත් කෙනෙක් බවට පත්වෙනවා. තුවටන් චිත්තන් සමාධියත, ඉක්මනින් යාගේ හිත එකඟ වෙනවා. ගින්නෙන් වසවිසෙන් අවියායුධවලින් අනතුරු වෙන්න, මරණාසන්න වෙනකොට සිහිමුලා වෙන්න. එතකොට මේ කියපු ආනිසංස සියල්ල මෙලව දිට්ඨ ධම්ම වේදනීයයි. එතකොට අන්න සන්දිට්ඨික ධර්මයේ ස්වභාවය තමයි කෙනෙක් මේ ධර්මයට පැමිණිලා ධර්මයේද හැසිරෙනවද මෙලොවම යාට ප්‍රතිඵල ලැබෙනවා. ඒ නිසා මාර්ගඵල කියනවා මැරුණට පස්සේ ලැබෙනේව නෙමෙයි. බොහෝ කෙනෙක් හිතාගෙන ඉන්නේ මැරුණට පස්සේ මලමිනීන නිවන් දක්කන්න උත්සාහ කරන්න. ජීවත් වෙලා ඉන්නකම් නිවන ගැන හිතලත් නෑ, පිනක් කරලත් නෑ, සිල් රැකලත් නෑ, ගුණ ධර්ම දියුණු කරලත් නෑ. හැබැයි මැරුණට පස්සේ බැනර් එකට තමයි නිවන් දක්කන්න මලමිනියට තමයි පෝස්ටරේ ගහන්නේ. එතකොට අපිට පේනවා මේ ධර්මය මෙලව දියුණු කරගන්න
ධර්මයක්. හැබැයි මිනිස්සු හිතන්න මේක මැරුණට පස්සේ පරලොවට කියලා. පින්වත්තුනි සන්දිට්ඨික ඒක තමයි ධර්මයේ තියෙන දෙවනි ගුණේ. මෙලොව ප්‍රතිඵල ගන්න පුළුවන්. ඔබ සීල් රකින්නවා නම් ඔබට සීලේ ආනිසංස මෙලොවම ලැබෙනවා. ඔබ භාවනා කරොත් මෙලොවම ඔබට හිත දියුණු කර ගන්න පුළුවන්. ඔබ කරුණා මෛත්‍රිය බුද්ධානුස්සති ධම්මානුස්සති සංඝානුස්සති වඩනකොට ඊවැ ප්‍රතිඵල මෙලොවම ඔබට ලැබෙනවා. ඔබ සීල සමාධි ප්‍රඥා වඩාගෙන නිවන් මඟ ගමන් කරොත් මෙලොවම ඔබට මාර්ගඵල ලබා ගන්න පුළුවන්. සන්දිට්ඨික ධර්මය. ඒ වගේමයි අකාලිකයි. දැන් ඔබ මේ ගුණ නිතර හිතනවා නම් ඒක භාවනාවක් හැටියට ධම්මානුස්සතිය හැටියට ඔබට වඩන්න පුළුවන්. ස්වාක්ඛාතයි මනාකොට දේශනා කරන ලද ධර්මය. සන්දිට්ඨිකයි මේ ජීවිතේදී මේ ධර්මය අත්දකින්න පුළුවන් කියලා ඒවා කරුණු වශයෙන් ගුණ වශයෙන් මෙනෙහි කරන්න. අකාලිකයි කියන්නේ මේ ධර්මය ඕනෑම කාලයකට පොදුයි කියන. නමුත් ඔබ බලන්න ලෝකේ බොහෝ දේවල් අපි ඉගෙන ගන්න විෂයන් පවා කාලින් කාලට වෙනස් වෙන. දැන් විද්‍යාව ගැන හිතන් එදා හොයාගත්ත දේ සමහරු හිතනවා අන්න විද්‍යාවෙන් දැන් හොයාගත්. හැබැයි ටික කාලයක් යනකොට ඒක වෙනස් කරනවා. තව සොයා ගැනීමක් අලුතෙන් හොයාගන්නවා. දැන් ලෙඩකට ඔන්න බෙහෙතක් හොයාගන්නවා. ටික කාලෙකින් කියනවා නෑ ඒ බේත අනතුරුදායකයි කියලා බේත් ටික ඔක්කොම විනාශ කරලා තව බෙහෙතක් හොයාගන්න. ඊළඟට තවත් අලුත් බෙහෙතක් හොයාගන්න. මේ හැමදේම වෙනස් වෙවි යනවා. විද්‍යාව වේවා තාක්ෂණයක් වේවා මේ හැමදේම වෙනස් වෙවි යනවා. අලුත් සොයා ගැනීම එක්ක ඒ අදහස් මතවාද සියල්ල වෙනස් කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අකාලිකයි කියන්නේ ඕනෑම කාලයකට පොදුයි. එදා කියපුදේ අදට වලංගු නෑ කියලා වෙනස් කරන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ එදා නිවන් මඟ නෙමේ අද. එදා ආර්ය අෂ්ටාංගික මාර්ගය අද ඕක හරියන්නේ. අද නිවන් දකින්න තියෙන මෙන්න මේ මාර්ගය කියලා අලුත් මාර්ග නෑ. යම් කිසි කෙනෙක් එදාත් සීල සමාධි ප්‍රඥා වඩලා උතුම් මාර්ගඵල ධර්ම අවබෝධ කරගෙන සසර දුකින් මිදුණද අදත් කෙනෙක් මාර්ගඵල ලබනවා නම් ඒ සීල සමාධි ප්‍රඥාමයි වඩන්න තියෙන්නේ. ඒ නිවන් මගමයි ඔහුට ගමන් කරන්න තියෙන්නේ. අනාගතේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අනාගතයේ කෙනෙක් සීල සමාධි ප්‍රඥා වඩනවනං එයාට ඒත් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි වඩන්න තියෙන. මේ ඉන්ද්‍රිය ධර්ම මේ සතිපට්ඨානෙ මේ සතර සම්‍යක්ප්‍රධාන වීරිය ඊළඟට පංච ඉන්ද්‍රිය පංච බල සප්තබොජ්ජංග ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නිවන් අවබෝධය පිණිස වැඩිය යුතු බෝධිපාක්ෂික ධර්ම කාලින් කාලෙට වෙනස් වෙනේව නෙමෙයි. ඒව හැම කාලයකටම පොදුයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ මේ නිවන් මඟ අකාලික දෙයක්. ඕනෑම කාලයකට පොදුයි. අතීත වර්තමාන අනාගත තුන් කාලෙටම පොදු නිවන් මගක් තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න. ඊළඟට ඒහි පස්සික කියන්නේ ඕනම කෙනෙකුට ඇවිත් බලන්න කියනවා. දැන් කෙනෙකුට බාහිර පිටයින ඕ හරියන්න ඕව කරලා කාටද හරිගි ඕය ප්‍රතිපල් ලබන්න පුළුවන්. හැබැයි පැමිණිලා බලන්න කියන්නේ පිටඉඳං විවේචන කර ධර්මයට බැන වූ හරියනවද කියලා අහනවට වඩා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන ගුණේ තමයි ඕනෑම කෙනෙකුට ඇවිත් බලන්න ධර්මයට පැමිණිලා බලන්න ප්‍රතිපල් ලැබෙන හැටි ඒහි පස්සෙක් ඇවිත් බලන්න කියන. ඊළඟ ගුණේ තමයි කොහොමද බලන්නේ ඕපනයිකෝ තමා තුළින් දකින්න තියෙන තමා තුළින් බලන්න තියෙන. අනුන් තුළින්වත් කොහේවත් තියෙන වෙනත් දෙයක්කත් ගැන හිතහිතා අහසට අද්දික් කර ලබන දෙයක් නෙමෙයි මේ. තමා තුළින්ම අවබෝධ කරගන්න දෙයක්. ඒ නිසා ඕපනයිකෝ කියන තමා තුළින් දකිින් තමා තුළින් බලන්න. අන්න එතකොට දැන් හිතන්න කෙනෙක් ඔබේ අම්ම සිල් රැක්ක කියලා ඔබට සුගතියන්න පුළුවන්කමක් නෑ. අම්ම සිල් රකිනවනම් අම්ම සුගතියයි. අම්ම බණ භාවනා කරනවනම් අම්ම ධර්මාවබෝධි ලබයි. ඒක ඔබේ සහෝදරයෙක් ඔබේ තාත්තා සීයල බණ භාවනා කරා කියලා ඒකෙන් ඔබට ගොඩ යන්න පුළුවන්කමක් නෑ. ඔබත් ධර්මයේ දියුණු කරනවනං ඒ ප්‍රතිඵල ඔබට ලැබෙනවා. ඒ නිසා තමාට පමුණවාගෙන තමා තුළින් මේ ධර්මය මෙනෙහි කර තමා තුළින් ධර්මය දකිින්. එතකොට ඒක ප්‍රතිඵල තමන්ටම අත්විඳින්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා තමා තුළින් දැකිය යුතු ඕපනයික ධර්මය. ඊළඟ ධර්මී ගුණේ තමයි පච්චත්තං වේදි තබ්බෝ විඤ්ඤෝහි. මේ ධර්මය ප්‍රඥාවන්ත කෙනා තම නැන පමණින් අවබෝධ කරන ධර්මයක්. ප්‍රඥාවන්ත කෙනා තම නැන පමණින් අවබෝධ කරන්න. සමහර අය සෝවාන් ඵලයට පත්වෙනවා. සමහර අය සකදාගාමී වෙනවා. සමහර අය අනාගාමී වෙනවා. ප්‍රඥාව දියුණු කරගෙන ඉහළටම දියුණු කරගත් අය උතුම් අරහත්වයට පත්වෙනවා. අන්න තම නැන පමණින් මේ ධර්මය අවබෝධ කරගත්තා. ඒ වගේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයට පැමිණිලා මෙන්න මේ ධර්මයේ ගුණ තමා තුළ ඇති කරගන්න පුළුවන්නම්
පිංහතුන මේ ධර්මී ගුණ වසයෙන් මෙනෙහි කර කර හිටියත් ඒකත් විශාල පිනක් රැස්වෙන භාවනාව. ඒ තමයි ධම්මානුස්සති භාවනාව. ඒ නිසා ඔබට මේ ධම්මානුස්සති භාවනාව දියුණු කරන්න කෙනෙකුට හිතෙන පුළයින්දි භාවනා කරන්න අපිට කොහෙද වෙලාව ඕකට වෙනම වාඩි වෙලා ඕව කර ඉන්න වෙලාවක් තියෙනවාද අද කාලේ. එහෙමත් හිතනයි ඉන්න. ඔබට මේ භාවනාව හැම ඉරියව්වකම මෙනෙහි කරන්න පුළුවන්. ඔබ වැඩට යනකොට බස් එකේ වාඩි වෙලා ඉන්නකොට පුටුවක හාන්සි වෙලා හිටියත් නිදාගන්න ගිහින් නින්ද යනකං වුණත් ඔබට මේ ධර්මයේ සිහි කරන්න පුළුවන් ධර්මයේ මෙනෙහි කරන්න පුළුවන්. ඒ නිසා පින්වතුනි මේ ධර්මය කියන එක තිට්ඨං චරන් නිසින්නෝවා සයානෝවා මේ සතර ඉරියව්වෙම භාවනාවක් වශයෙන් ධර්මයේ ගුණ ඔබට සිහි කරන්න පුළුවන් නම් ඒ තමයි ධම්මානුස්සති භාවනාව. ස්වාක්ඛාතයි මේ ධර්මයේ සන්දිට්ඨිකයි අකාලිකයි ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදි තබ්බෝ විඤ්ඤෝහි කියන මේ ධර්මයේ තියෙන ගුණ ටික ඔබ අර්ථ වශයෙන් මෙනෙහි කරත් මේ ගාථාව කියාගෙන අර්ථයක් නොදැනගෙන කියාගෙන යනවට වඩා ඔබ අර්ථ දැනගෙනම ඔබ නුවණින් ගුණෙන් ගුණේ මෙනෙහි කරනවා නම් ඔබට විශාල ප්‍රතිඵලයක් ඔබට මෙලොවම සද්ධාව දියුණු කරගන්න පුළුවන්. බලන්න බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මහණෙනි යම් කිසි කෙනෙක් ධර්මයේ ගුණ සිහි කරනවා නම් ධම්මානුස්සති භාවනාව වඩනවා නම් එයාගේ හිත රාගයෙන් යටපත් වෙන්නේ නැහැ කියන. ධර්මයේ ගුණ සිහි කරනකොට හිතට රාගයක් ඇති වෙන්නේ නැහැ. යම් කිසි කෙනෙක් ධම්මානුස්සතිය වඩනවා නම් එයාගේ හිත ද්වේෂයෙන් යටපත් වෙන්නේ නැහැ කිය. ධර්මයේ ගුණ හිතනකොට තරහ යන්නේ නැහැ කෙනෙකුට. ඊළඟට යමෙක් ධර්මයේ ගුණ සිහි කර කර ධම්මානුස්සති භාවනාව වඩනවා නම් එයාගේ හිත මෝහයෙන් මුලාවට පත් වෙන්නේ නැහැ. ධර්මයේ ගුණම අරමුණු කරගෙන රාග ද්වේෂ මෝහ යටපත් වෙලා හිත ඍජු වෙනවා. එයාගේ හිත නීවරණ යටපත් වෙලා ධර්මයේ ගුණම අරමුණු කරගෙන හිතේ එකඟතාවයක් ඇති වෙනවා. ඒ තුළ කයි සැහැල් වෙලා ලොකු සැපයක් ප්‍රීතියක් එක්ක ධර්මයේ තුලින්ම ධර්මයේ මෙනෙහි කිරීම තුලින්ම හිතේ සමාධියක් ඇති කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා පින්වතුනි නිතර නිතර ධර්මයේ ගුණ සිහි කරන්න ඔබ පුරුදු වෙන්න. බලන්න බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ තුල පෙන්නනවා සත්‍විස් බෝධිපාක්ෂික ධර්ම අතර පංච ඉන්ද්‍රිය ධර්ම පළවෙනි මේක තමයි සද්ධා ඉන්ද්‍රිය. තුනුරුවන් ගැන බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන් ගැන ඇති කරගන්න සද්ධාව ඉන්ද්‍රිය ධර්මයක් හැටියට ඇති කරගන්න කියනවා. එතන ඉන්ද්‍රිය කියලා කියන්නේ දැන් අපිට ඇස ඉන්ද්‍රියක්, කන අපිට ඉන්ද්‍රියක් කියනවා, මේ නාසය ඉන්ද්‍රියක් කියනවා, දිව කය මනස මේවා ඉන්ද්‍රිය. ඒවට ඉන්ද්‍රිය කියලා කියන්නේ ශරීරයත් එක්ක බැඳිච්ච දේවල්. ඔබ ගමනක් යනවා කියලා අද මං රස්සාවට යනවා ඇස් දෙක තියලා යනවා එක්ක කන තියලා යනවා පරිස්සමට කියලා මේවා ගලවලා තියලා යන්න බෑ. ශරීරයත් එක්ක බැඳිච්ච දේවල්. අන්න ඒ වගේ අපිට සද්ධාව තුනුරුවන් ගැන සද්ධාව ජීවිතේටම බැඳිච්ච ඉන්ද්‍රියක් හැටියට වඩා ගන්න කියන. ඒ නිසා බුදුගුණ සිහි කර කර බුද්ධානුස්සතිය වැඩීම වේවා, ධර්මයේ ගුණ සිහි කර කර ධම්මානුස්සති භාවනාව වැඩීම, සංඝ ගුණ සිහි කර කර සංඝානුස්සතිය වැඩීම ඔබ ඉන්ද්‍රියක් හැටියට ඒ තුනුරුවන් ගැන සද්ධාව ඔබ තුල ඇති කරගන්න දක්ෂ වෙන්න. ඊළඟට බලන්න පංච බල ධර්ම දිහා. පංච ඉන්ද්‍රිය පංච බල ධර්ම වලත් පළවෙනියටම තියෙන සද්ධා බල. තුනුරුවන් ගැන ඇති කරගන්න සද්ධාව එක බල ධර්මයක්. නිවන් අවබෝධයේ කරා යන ශ්‍රාවකයාට බලයක් තමයි සද්ධාව. ඊළඟට තියෙනවා සීක බල ධර්ම අතර සද්ධාව කියන්නේ සීක බලයක් කියනවා. සීක කියන්නේ මාර්ගයේ වඩන කෙනාට. රහතන් වහන්සේලාට අපි කියන මාර්ගයේ වඩලා අවසාන. ඒ නිසා කියන අසීක. සද්ධානුසාරී, ධම්මානුසාරී, සෝවාන්, සකදාගාමි මාර්ගයේ වඩන සකදාගාමි ඵලයටපත් වෙච්ච, අනාගාමි මාර්ගයේ වඩන අනාගාමි ඵලයටපත් වෙච්ච, අරහත් මාර්ගයේ වඩන අරහත් ඵලයටපත් වෙච්ච මේ සියලු දෙනාට අතර රහතන් වහන්සේලා ඇරෙන්න අනිත් අයට කියන සීක කියලා. රහතන් වහන්සේලාට විතරක් අපි කියන අසීක. එතකොට මේ සීක රහත් වෙන්න ගමන් කරන මාර්ගයේ වඩන මේ ශ්‍රාවකයන් සියලු දෙනාටම තියෙන බල ධර්මයේ තමයි පළවෙනිම බලය තමයි සද්ධාව, සීක බලයක්. ඊළඟට ඔබ අහලා ඇති ආර්ය ශ්‍රාවකයාගේ ධනය ගැන, සත්ත ආර්ය ධනය ගැන. ආර්ය ශ්‍රාවකයෙකුට තියෙන පළවෙනිම ධනවත්කම තමයි සද්ධා ධනං කියන තුනුරුවන් ගැන තියෙන සද්ධාව. ඔහුට ධනයක්, ඔහුට පොහොසත්කම. ඒ නිසා සද්ධා ධනය ඇති කරගන්න දක්ෂ වෙන්න. සද්ධාවෙන් පොහොසත් වෙන්න. සමහරලාවට ආර්ථික ප්‍රශ්න තියෙන්න පුළුවන්. වේලක් කර වේලක් කාල ජීවත් වෙන කෙනෙක් වෙන්න පුළුවන්. එකම ඇඳුම හොද ඇඳලා ජීවත් වෙන කෙනෙක් වෙන්න පුළුවන්. මේ මොනතරම් ආර්ථික ප්‍රශ්න, ගැටලු, කරදර, පීඩා තිබුණත් ඔබ සද්ධාවෙන් ධනවතෙක් නම් ඔබ සැබෑම මෙලොව පරලොව ජයගන්න ධනවත් කෙනෙක්. කොච්චර සල්ලි තිබුණත් සල්ලි වලින් සංසාරයෙන් මිදෙන්න පුළුවන්කමක් නැහැ.
කෝටි ගණන් ධනය තිබ්බත් මේ ඔක්කොම ගොඩ ගහලා රාන්රිදී මුතුමැණික් ඔක්කොම ගොඩ ගහලා මාව සුගතිය යවන්න කියලා සල්ලි වලින් සුගතිය යවා ගන්න බෑ. මොන තරම් ධනය තිබ්බත් මට මෙච්චර සල්ලි තියෙනවා, මට මෙච්චර දේපල තියෙනවා, මම මෙච්චර ධනවතෙක්, මට කොහොම හරි නිවන් දකින්න ඕන මේ සල්ලි වලින් කියලා සල්ලි වලින් නිවන් දකින්න බෑ. එතකොට බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ සංසාර ගමන තුල අපිට නිවන කරා යන්න නම්, මේ භයානක සසර දුකින් මිදෙන්න නම් අපි තුල අවශ්‍යම සංසාරයට අවශ්‍ය නිධානයක් තියෙනවා. සංසාර ගමනට නිධානයක්, අනුගාමික පුණ්‍ය නිධානය හැටියට එක පෙන්වනවා. ඒ අතර සද්ධාව කියන්නේ පළවෙනිම ධනය සද්ධා ධන. ඒ නිසා සද්ධාවෙන් ඔබ ධනවතෙක් වෙන්න උත්සාහ කරන්න. ඔන්න ඔය කරුණ ඔබ තුළ ඇතිකරගෙන ඔබ නිතර ධර්මයේ ගුණ සිහි කරන්න දක්ෂනම් ඒ උතුම් ධම්මානුස්සති කියන භාවනාව ඔබ තුළ වැඩෙන්න පටන් ගන්නවා. පින්වතුනි, දවසක් බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලාට සංඝාටි කන්න කියන සූත්‍ර දේශනාව දේශනා. එතන සංඝාටි කන්න කියන්නේ සංඝාටි කියන්නේ චීවරය. බුදුරජාණන් වහන්සේගේ සිවුරේ එල්ලී යාම තමයි මේ දේශනාවේ අර්ථය. සිවුරේ එල්ලිලා යන්නේ. දැන් ලස්සනට බුදුරජාණන් වහන්සේ මේක උපමාවකින් කියන කතාවක්. මහණෙනි, එක භික්ෂුවක් ඉන්නවා කියන බුදුරජාණන් වහන්සේ විදිහටම සිවුර පොරව ගන්නවා. එහෙම කොපි කරන චරිතය ඒ කාලෙත් ඉඳලා තියෙනවා. තමන් කැමති ප්‍රියමනාප. දැන් අද ගත්තොත් සමහර නළු නිලියෝ විදිහට අඳින්න පුරුදු වෙන, කොණ්ඩේ කපනවා ඒ විදිහට ඇවිදින්න පුරුදු වෙන චරිතයින්. ඒ වගේ බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි, එක භික්ෂුවක් තථාගතයන් වහන්සේ විදිහටම සිවුරු පොරවනවා. තථාගතයන් වහන්සේ සිරිපා තබමින් වඩින ආකාරය බලාගෙන ඉඳලා ඒ විදිහටම ඇවිදින්නත් පුරුදු වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වඩිනකොට උන්වහන්සේගේ සිවුරු කොනක එල්ලිලා සිවුරේ කොනක් අල්ලගෙන බුදුරජාණන් වහන්සේගේ ඇඟේ දැවටි පස්සෙම එනවා. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි, මගේ විදිහටම සිවුරු පෙරෙව්වා. තථාගතයන් වහන්සේ සිරිපා තබමින් වඩින ආකාරය බලාගෙන ඒ විදිහටම පියවර තිය මගේ සිවුරේ එල්ලිලා පස්සෙන් ආවත් එයාගේ හිතේ ධර්මය නැත්නම්, එයා ධර්මය අවබෝධ කරගන්න මහන්සි ගන්න උත්සාහ කරන වීරිය වඩන කෙනෙක් නොවේනම් එයා බුදුරජාණන් වහන්සේට ගොඩාක් දුරින් ඉන්න කෙනෙක් කියව. එයා බුදුරජාණන් වහන්සේ දකින කෙනෙක් නෙවෙයි කියව. අන්න බුදුරජාණන් වහන්සේව ළඟින් හිටියත් සිවුර එල්ලිලා ගියත් ඒ විදිහටම අඩි තිය පස්සෙන් ආවත් එයාගේ හිතේ ධර්මය නැත්නම් එයාට බුදුරජාණන් වහන්සේට ලං වෙන්න බෑ කියව. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ සංඝාටි කන්න කියන සූත්‍ර දේශනාවේදී මහණෙනි, කෙනෙක් ඉන්නවා යොදුන් ගානක් ඈත. හැබැයි එයා බුදු ගුණ සිහි කරනවා. එයා ධර්මයේ ගුණ නිතර සිහි කරනවා. සංඝ ගුණ නිතර සිහි කරනවා. කය වචනේ සංවර කරගෙන සිල් සමාදන් වෙලා ඒ ශික්ෂාපද ආරක්ෂා කරගන්න වීරිය වඩනවා. භාවනා කරන්න උත්සාහ කරන, සමතය වඩනවා, විදර්ශනා වඩනවා, සතර සතිපට්ඨානෙ හැසිරෙනවා. ප්‍රඥාව දියුණු කර ගැනීම පිණිස විදර්ශනා වඩනවා. එයා සීල සමාධි ප්‍රඥා වඩලා නිවන් දකින්න වීරිය වඩනවා. හැබැයි යොදුන් ගානක් ඈතින් ඉන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි, අන්‍යයා බුදුරජාණන් වහන්සේට ළඟින්ම ඉන්න කෙනෙක්. කොච්චර දුරින් හිටියත් ධර්මය දියුණු කරන කෙනා ධර්මය තුලින් බුදුරජාණන් වහන්සේට ලං වෙනවා. එහෙනම් අපිට පේනවා මේ දේශනා දිහා බලපුවාම බලන්න වක්කලි හාමුදුරන්ට දේශනා කරේ වගේම දේශනාවක්නේ. වක්කලි, ඔබට ඇස් දෙකෙන් මාව දකින්න බෑ කිව්වා. ඔබ ධර්මයේ දකින්න, ධර්මයෙන් ඔබට මාව දකින්න පුළුවන්. යමෙක් ධර්මයේ දකීද ඔහු ධර්මයෙන් බුදුරජාණන් වහන්සේව දකිනවා. ඒ වගේමයි මේ සංඝාටි කන්න සූත්‍ර බුදුරජාණන් වහන්සේ දේශනා කරේ තථාගතයන් වහන්සේ විදිහටම සිවුරු පෙරෙව්වත්, බුදුරජාණන් වහන්සේ විදිහටම ඇවිදින්න පුරුදු වුණා. උන්වහන්සේගේ සිවුරේ කොනක් එල්ලිලා පස්සෙන් ආවත් එයාගේ හිතේ ධර්මයේ නැත්නම්, එයා ධර්මයේ දියුණු කරන්න උත්සාහයක්, වීරියක්, නිවන් දකින්න උත්සාහයක් නැත්නම් එයා බුදුරජාණන් වහන්සේට ගොඩාක් දුරින් ඉන්න කෙනෙක්. යම් කිසි කෙනෙක් බොහෝ ඈත යොදුන් ගානක් දුර ඈත ඉඳන් හරි බුදුගුණ සිහි කරනවා, ධර්මයේ ගුණ සිහි කරනවා, සංඝ ගුණ සිහි කරනවා, සීලාදී ගුණ ධර්ම වඩනවා, සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගන්නවා, එයා බුදුරජාණන් වහන්සේට ළඟින්ම ඉන්න කෙනෙක් කියෝ. ඒ නිසා පින්වත්නි, ඔබට අදත් බුදුරජාණන් වහන්සේට ධර්මයෙන් ලං වෙන්න පුළුවන්. අදත් ඔබට ධර්මයේ තුලින් බුදුරජාණන් වහන්සේව ධර්මයෙන් දකින්න පුළුවන්. ඒ පිණිස ඔබ නිතර ධර්මයේ ගුණ සිහි කරන්න. ඔබ බණ පොත්පත් කියවන්න. නිතර බණහන්න පුරුදු වෙන්න. දහම් පොත්පත් කියවන්න ආසාවක් ඇති කරගන්න. ධම්මකාමෝ භවං හෝති ධම්මදෙස්සී පරාභවෝ කියනවා. මේ ධර්මයට ආසා කරන කෙනා, ධර්මයට කැමති කෙනා දවසින් දවස ධර්මයේ තුල දියුණුව කරා යනවා. ධම්මදෙස්සී පරාභව. හැබැයි ධර්මයට අකමැති කෙනා, ධර්මයට ද්වේෂ කරන කෙනා, ධර්මයට අගෞරව කරන කෙනා මෙලොව පරලොව දෙකෙන්ම පිරිහිලා දුගතිය කරා ඇදිලා යනවා. ඒ නිසා ධර්මයට කැමති, ධර්මයට ආසා කරන ධම්මකාමෝ, ධර්මයට කැමති කෙනෙක් බවට පත්වෙන්න.
අන්‍යයා තමයි දවසින් දවස දියුණුව කරායන්නේ මෙලවත් පරලවත් දියුණුව කරායන් පැත්තට ජීවිතය ගමන් කරන්න. එනිසා පිංහතුනේ ඔබ විමසල බලන්න අද ඔබ බොහෝම භාග්‍යවන්තයි. ඔබ ආචිල සීයලාගෙන් ඔබේ අම්මල තාත්තලගෙන් ඔබ විමසල බලන්න ඒ කාලේ මීට අවුරුදු 30-40ක සමට 50කට 60කට එහා මෙහෙම ධර්මය අහන කාලයක් මේ රටේ තිබුණද කියලා ඔබ විමසල බලන්න. බොහෝ වෙලාවට මෙහෙම බණ ටිකක් අහන්න වාසනාවක් නැහැ. අද මේ විද්‍යාව තාක්ෂණය මේ දියුණුව මේ රූපවාහිනී ගුවන් විදුලි නාලිකා නිතර ධර්ම දේශනාවල් ඔබට කොහේ හිටියත් සමහරු ඉන්ටර්නෙට් එකේ ලෝකෙ කොහේ හිටියත් අද බණ අහන්න තියෙනවා. ඒ වගේම ගුවන් විදුලි නාලිකා ඔස්සේ දැන් නිතර බණ ඇහෙනවා. ඒ නිසා ඔබේ ජීවිතේට නිතර ධර්මයේ ශ්‍රවණය කරන්න වාසනාව දැන් ලැබිලා තියෙනවා. ඉස්සර බණ පොතක්වත් ගමක හොයාගන්න අමාරුයි. බොහෝ වෙලාවට පිරිවානා පොත් වහන්සේ පිරිත් පොතක් එක්ක ඒකත් බැඳපු එක්ක පුස්කොළ පොත් වගේ ඒ වගේ පොත් ටිකක් තමයි එක්ක දිරාගිය කොළ තියෙන පොත් ටිකක්. එක්ක ජාතක පොත් වහන්සේ එක්කෝ ඔය වෙස්සන්තර ජාතකය වගේ ඔය වගේ පොත් පත් ජාතක කතා ටිකක් එහෙම කතන්දර ටිකක් තමයි වැඩිපුර මිනිස්සු තුළ තිබුණේ. ඒ අරන්න මේ සතර සතිපට්ටාන සතර සම්‍යප්පදාන වීරිය සතර ඉරදිපාද පංචීන්ද්‍රිය පංච බල කර්ම කරම්ඵල විශ්වාසය ආර්යෂ්ඨායික මාර්ගයේ පංච උපාස්කන්ධය කියන්නේ මොකද්ද පටිසම්පාදය හැදෙන්නේ කොහොමද මේ ගැඹුරු අභිධර්ම කාරණා මේවා ගැන සාමාන්‍ය මිනිස්සයන් අතර ඒ තරම් කතා බහ වුන්නේ නැහැ. බොහෝ වෙලාවට පැවිදි වෙච්ච සීල සමාධි ප්‍රඥා වඩන භික්ෂුන් වහන්සේලා අතර තමයි මේ ගැඹුරු ධර්මයේ ටිකක් හරි ඉස්සර තිබුණේ. හැබැයි අද වෙනකොට බණ පොත් කැසට් CD සංගරා මුළු ත්‍රිපිටකයේම පරිවර්තනය වෙලා සරලව මිනිස්සු අතරට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා මේ ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න ඔබ දක්ෂ වෙන්න. දවසකට එක බණක් දෙකක් හරි අහන්න පුරුදු වෙන්න. ඔබට පැය 24ම බණ අහන්න වෙලාවක් නැහැ. නමුත් ඔබ දවසකට එක බණක් දෙකක් අහන්න. ඔබ ගෙදර වැඩ කරන අතරතුර දරුවන්ගේ වැඩ ටික තමාට විවාහක කෙනෙක් නම් ඒ විවාහ ජීවිතයේ තියෙන ඔබට වගකීම් යුතුයකම් තියෙනවා. ඊළඟට ඔබට රස්සාවක් කරන කෙනෙක් නම් ඔබට රැකී ආරක්ෂාවේ වැඩ කටයුතු. හැබැයි මේ සියල්ල කරන අතරතුර කෙනෙකුට දවසකට පැයක් දෙකක් වෙන් කරගන්න බැරි නෑ. උවමනාව තියෙනවා නම් බණක් අහන්න, බණ පොතක් කියවන්න. ඔබ බස් එකේ යන්නේනකොට උනත් ඔබට දහම් පොතක් ළඟ තියාගෙන බණ ටික ඉගෙන ගන්න පුළුවන්. ධර්මයේ කියවන්න පුළුවන්. ධර්මයට ආසා කරන කෙනා බොහොම ආසාවෙන් ධර්මයේ හොයනවා. ධර්මයේ එකතු කරනවා. ධර්මයට කැමති කෙනෙක් වෙනවා. අන්නේ ගුණ ධර්මය ඔබ තුළ ඇති කරගත්තොත් ඔබටම කාලයක් යනකොට තේරෙයි දැන් මා තුළ හොඳ දහම් දැනුමක් තියෙනවා. දැන් මට පුදුම දහම් දැනුමක් ඇති වෙලා තියෙනවා. ධර්මයට ආසයි තියෙන තව තවත් ධර්මයේ ඉගෙන ගන්න කියවන්න බණහන්න ආස වෙනවා. ඒ නිසා පින්වතුනි කෙනෙක්ව සංසාර දුකින් එතර කරවන්නේ මේ උතුම් ධර්මය. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ පවා සම්බුද්ධත්වයට පත්වෙච්ච මොහොතේම බෝධි මූලේ වැඩ සිටිද්දීම තමන් වහන්සේගේ ශාස්ත්‍රූන් වහන්සේ හැටියට ධර්මය ගුරු තනතුරට පත් කරගත්තා බුදුරජාණන් වහන්සේ පවා. අතීත බුදුවරු පවා ධර්මය ගුරු තනතුරට පත් කරගෙන වැඩ ඉඳලා තියෙනවා. ඊළඟට අවුරුදු 45ක් පුරා මේ උතුම් ධර්මයේ නිවන් මඟ ලෝකෙට දෙව් මිනිස් ලෝකයාට දේශනා කරලා අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න සූදානම් වෙන වෙලාවෙත් භික්ෂුන් වහන්සේලාට ශාස්ත්‍රවරයා හැටියට තමන් වහන්සේගේ පිරිනිවන් පෑමෙන් පසුව ධර්ම විනය ශාස්ත්‍රූත්වයට පත් කරා. එහෙමනම් අදත් අපිට ශාස්ත්‍රවරයෙක් ඉන්නවා. ඒ තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය. අන්නේ ධර්මය ඔබ ඔබේ ජීවිතයට ඇතුල් කරගන්න. ඒ ධර්මය නිතර ගුණ වශයෙන් සිහි කරන්න. භාවනාවක් හැටියට මෙනෙහි කරන්න. ස්වාක්කාත කියන ගුණේ, සන්දිටික කියන ගුණේ, අකාලික කියන ගුණේ, ඒහි පස්සික ඕපනයික කියන ගුණ, පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහි කියන මේ ධර්මයේ තියෙන ගුණවල අර්ථ වශයෙන් මෙනෙහි කර කර හොඳට ඔබ ධර්මයේ භාවනාවක් වශයෙන් වඩන්න. එතකොට ඒක ධම්මානුස්සති භාවනාව හැටියට ඔබ තුල විශාල සද්ධාාවක් ඇති කරනවා තුනුරුවන් ගැන. ඉතින් එහෙමනම් ඔබ හැම දිනාටම මේ ලැබිච්ච දුර්ලභ මනුස්ස ජීවිතයේ තුල ධර්මානුස්සති භාවනාව ඔස්සේ හිත එකඟ කරගෙන සමාධිය දියුණු කරගෙන පිනාතර අග්‍ර පිනක් පුණ්‍ය ගංගාවක් ජීවිතයට රැස් කරගන්න වාසනාව ලැබේවා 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 කියලා අපි ඔබට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා.